පසුගියදා පැවති අපොස සාමාන්‍ය පෙළ දෙතර විභාගයට මුහුණ දී සිටින සියලු පාසල් සිසුන් නොඉවසිල්ලෙන් බලා සිටින්නේ තමන් මුහුණ දුන් එම විභාගයේ ප්‍රතිඵල නිකුත් වන්නේ කවදාද යන්න පිළිබඳවයි. අපොස සාමාන්‍ය පෙළ 2024 විභාගයේ ප්‍රතිඵල නිකුත් කිරීම සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශය විශේෂ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ 2024 සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල අද එනම් 21 මධ්‍යම රාත්‍රියේ නිකුත් කරන බවට සමාජ මාධ්‍ය ඔස්සේ සංසරණය වන පුවත අසත්‍ය පුවතක් බවටයි. ඒ අනුව අදාළ විභාගයේ ප්‍රතිඵල අද මධ්‍යම රාත්‍රියේදී නිකුත් නොකරන බව තමයි විභාග දෙපාර්තමේන්තුව එම නිවේදනයෙන් වැඩිදුරටත් සඳහන් කර සිටින්නේ. කෙසේ වෙතත් වැඩිදුරටත් අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ එලෙස ප්‍රතිඵල නිකුත් කරන බවට සමාජ මාධ්‍ය ඔස්සේ හුවමාරු වන සියලු පුවත් සාවද්‍ය බවයි. ඒ අනුව ඉදිරි දිනයකදී අපොස සාමාන්‍ය පෙළ 2024 විභාග ප්‍රතිඵල නිකුත් කරනු ඇති.